කොහමද? I am Duni ලියනගේ. Welcome to Duneem Lakun YouTube channel. තාමත් මාව subscribe කරලා නැත්නම් ඔන්න එහෙනම් ආදරෙන් මතක් කරනවා මාව subscribe කරන්න කියලා. චූට්ටක් විතර සෙම හැදිලා ඉන්නේ. කමක් නෑ අපි voice කරමු. වීඩියෝ එක බලන් ඉන්න ඔයාට තේරෙනවා ඇති දැන් අද වීඩියෝ එකේ මං හදන්න යන කෑම මොකද්ද කියලා. ඇත්තටම මං හදන්න කිව්වට මම කරන්නේ මෙතන වීඩියෝ කරන එක විතරයි. මම නෙමෙයි අද කෑම එක හදන්නේ. හරි. එහෙනම් ඔන්න වැඩි කතා නැතුව අපි යන් මොනවද ඕන කරන්නේ කියලා බලන්න. අද අපි හදන්නේ බිරියානි එකක්. ඉතින් මං ගත්තා මෙන්න මේ වගේ තක්කාලි ගෙඩි 3ක්, පෙටි මිරිස් කරල් 3ක්, අල ගෙඩි 2ක්, ලුණු ගෙඩියක්. ඊට පස්සේ අරන් තියනවා මිංචි කොළ. මිංචි කොළ වලට අමතරව ගන්න ඕනේ කොත්තමල්ලි කොළ. ඒ තිබුණේ මේ කොත්තමල්ලි කොළ. මිංචි නෙමෙයි. මෙන්න මේ වගේ ලුණු ටිකයි අල ටිකයි කපා ගන්න ඕන. ඉස්සරහට පෙන්නනවා මේ කොත්තමල්ලි ටිකයි මිංචි ටිකයි ඔක්කොම. මේ තියෙන්නේ මිංචි කොළයි කොත්තමල්ලි කොළ ටිකයි තමයි ඕන. ටිකක් මෙන්න මේ වගේ චූඩියට කපාගෙන මේ කොළ වර්ග දෙකම අත්‍යවශ්‍ය නැහැ. හැබැයි ඉතින් බිරියානි එකක් හදද්දි මේ දෙක දාන්න ඕන. මේ දෙක දැම්මම තමයි හොඳ සුවඳක් රසක් එන්නේ කියලා පුංචි කිව්වේ. අද මේ කෑම එක හදන්නේ මම නෙමෙයි ඔන්න පුංචිගේ බිරියානි එක. පුංචිගේ ස්ටයිල් එකට හදන බිරියානි එක පොඩි වෙනස්කම් ටිකක් තමයි තියෙන්නේ. මම වීඩියෝ කරනවා. චිකන් ඕනේ අපිට. චිකන් ටිකකුයි අලගෙඩි ටිකයි මිංචි කොත්තමල්ලි කොළ වලින් චුට්ටකුයි දාලා ඊට පස්සේ මේකට එකතු කරගන්න ඕන තක්කාලි ටික. මේ සාමාන්‍යයෙන් බිරියානි වලට නයි මිරිස් දානවා නැත්නම් පෙටි මිරිස් දානවා දැකලා නැතුව තිනේ දාන්නේ අපි අමු මිරිස්නේ. නැත්තම් මාළු මිරිස්. එහෙම නෑ ඔන්න අපි පෙටි මිරිස් දැම්ම ටිකක් සැරට ඕන නිසා. ඊට පස්සේ මේ යා දාගන්නේ බිරියානි මසාලා පවුඩර් එක. මේක නැත්තම් සාමාන්‍ය අනිත් ස්පයිසස් ටික දාගත්තන් ඇති කියලා තමයි එයා කිව්වේ. ඊට පස්සේ දාගන්න ඕන මිරිස් කුඩු ටික. වැඩි කරන්නේ නැහැ මේවා. ඊට පස්සේ ඔන්න දාගන්නවා 3-5 සාමාන්‍ය 3-5 කුඩු ටිකක් තමයි ඔන්න ඊළඟට දාගන්නේ. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ ලුණු ටිකක්. මේ ස්පයිසස් කියන්නේ තුන් වර්ගෙම සාමාන්‍යයෙන් අපේ චිකන් එක අල එක දාලා කරි එකක් හදන ප්‍රමාණයට තමයි එකතු වෙන්න ඕනි කියලා කියවගෙන අපේ එළවලු මිශ්‍රණයට කරි එකක් හදන ප්‍රමාණයට තමයි එකතු වෙන්න ඕනේ. හරිද? අපි දැන් මේකට දාගෙන තිනවා බිරියානි පවුඩර් එකක්, මිරිස් කුඩු ටිකක්, 3-5 ටිකක්. කැමති නම් කහ දාගන්න. අපි කහ දාගත්තේ නැහැ, ලුණු දාගත්තා. ඊට පස්සේ මේකට වෙනම වතුර එකතු කරන්න කලියෙන් හොඳට මීකිරි හඳි 3-4ක් තමයි දාගන්න ඕන. මීකිරි හරි නැත්නම් මොනවා හරි කර්ඩ් වර්ගයක් දාගත්තම හරි. හරිද? ඒ ටික දාලා ඊට පස්සේ භාජනයක් ලිපේ තියාගෙන ඒකට තෙල් චුට්ටක් දාගන්න ඕන. ඒ තෙල් එකට අපි මෙතන දාගන්නවා සූදුරු මාදුරු, කරාබු නැට්ටක්, එනසල් ගෙඩියක්, බේ ලීව්ස් කොළ 2-3ක්, ගම්මිරිස් ඇට කිහිපයක් තමයි මේකේ තියෙන්නේ. ඒ ටික දාලා මේ ස්පයිසස් ටික තෙලේ ටිකක් ටෙම්පරාදු වෙන්න දෙන්න ඕන. ඒ ටික තෙලේ ටෙම්පරාදු වීගෙන එනකොට මේකට දාගන්නවා අපි අර හේනියට කපාගත්ත ලුණු ටික. මේ ලුණු ටිකක් දාලා කවලම් කරලා ලුණු ටික හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. ලුණු ටික බැදනකම් ඊට පස්සේ අපි යනවා අපහු අර අපි හදාගත්ත චිකන් මිශ්‍රණයට. ඒක හැන්දකින් ඔයාලා කවලම් කරගන්න. පුංචි කිව්වනම් මේක අතින් කවලම් කරනකොටම තමයි හොඳට කවලම් වෙන්නේ කියලා. ඔන්න ඉතින් එයා අත සෝදගෙන මේක මෙන්න මේ විදිහට කවලම් කරනවා. මේ සමහරුන් ඉතින් ඒක නිකන් සෙට් නෑ වගේ වෙයි. එහෙම සෙට් නැති අය අතින් කවලම් කරගන්න. හරි. අපිට නම් ප්‍රශ්නයක් වුණේ අපි කෑවා. හරිද? මෙන්න මේ වගේ හොඳට හැම චිකන් වල අලවල අර දාපු දේවල් ස්පයිසස් හොඳට මිශ්‍ර වෙන්න කවලම් කරගෙන ඉවර වෙලා ඊට පස්සේ මෙන්න මේ වගේ රන්වන් පාටට බැදෙන්න දාලා තිබුණු ලුණු මිශ්‍රණයටම මේ ටිකත් එකතු කරගන්නවා. තවම වතුර දාලා නැහැ. කිරි එකෙන් තමයි ඔන්න මුලින්ම තැම්බෙන්න දෙන්නේ. චිකන් වල තියෙන අයිස් ගතියට වතුර චුට්ටක් වගේ මේකට උනනවා. ඒ අමතරව අපි චිකන් ටික, කිරි ටික, අල ටික දාලා මිශ්‍ර කරගත්ත භාජනයට වතුර බොහොම චුටි ප්‍රමාණයක් තමයි අපි නම් එකතු කරගත්තේ. බොහොම චුටි ප්‍රමාණයක් දාලා ඒ භාජනය හොඳට වොෂ් වෙන්න වගේ දීලා ඒකත් මේකට දාලා තඹ ගන්න තමයි ඕන. ඊට
ඊට පස්සේ ආපහු සූදුරු මාදුරු එනසාල් කළු එනසාලුත් මෙතන තියෙනවා. කාරාබු නැටි කිහිපයක්, බිරියානි මලක්, බේලීව් එකක්, කුරුඳු කොලයක් නැත්නම් කුරුඳු පොත්තක් වගේ දේවල් ටික අරගෙන අපි බත් එක තමයි උයා ගන්න හදන්නේ. මෙන්න මේ වගේ බත් එක පෙඟෙන්න තියලා නැහැ. සාමාන්‍ය බතක් උයන විදිහටම තමයි මේ බත් එක නම් හදන්නේ. බත් එක හාල් ටික හොදලා බත් එක ලිපේ තියලා අර 3-5 වර්ග නෑ 3-5 නෙමෙයි අමුද්‍රව්‍ය වර්ග ටිකක් දාලා ලුණු කුඩු චුට්ටකුත් එකතු කරලා ඊට පස්සේ පුංචි මේකට දාගත්ත ඔලිව් ඔයිල් ටිකක්, ඔලිව් ඔයිල් නැත්තම් පොල් තෙල් ටිකක්, එහෙම නැත්තම් බටර් ටිකක් උනත් මේකට එකතු කරගන්න පුළුවන් කියලා තමයි එයා කිව්වේ. එහෙම කළා බත් එක කුක් වෙන්න දීලා ඊට පස්සේ අපි බැලුවා අපේ කරි එක. දැන් පේනවා ඉතින් මේ කරි එක හොඳටම දියාරු වෙලා. ඒ කියන්නේ මේකේ වතුර ගතියත් හැදිලා, කිරි ටිකත් හොඳට දිය වෙලා, චිකන් එක අල එක තැම්බෙන ප්‍රමාණයට තමයි ඔන්න තිබුණේ. ඊට පස්සේ මෙන්න මේ වගේ වෙනකන් අපි කරි එක හොඳටම හිඳ ගන්නෙ නැතුව තම්බ ගන්න ඕන. අල කෑලි තැම්බිලා නම්, චිකන් කෑලි තැම්බිලා නම් ඒක තැම්බිලා හරි. ඊට පස්සේ අපි මේකට දාගන්නවා අපි ඉතුරු කරගත්ත මිංචි කොළ ටිකයි, කොත්තමල්ලි කොළ ටිකයි, කොත්තමල්ලි කොළ ටිකයි, මිංචි කොළ ටිකයි කුක් වෙන්න කලිනුත් ටිකක් දැම්මා. එතකොට ඒව තැම්බිලානේ මේවා. ඊට පස්සේ දාන්නේ ලිප ඕෆ් කළා මේ කොළ ටිකක් දාලා චුට්ටක් කරි එකේ රස්නෙට ඒව තැම්බෙන්න තියලා තියෙනවා. ඊට පස්සේදී උයාගත්ත බත් එක සම්පූර්ණයෙන් මේ බත් එක තැම්බෙනු වෙලා තියෙන. සාමාන්‍යයෙන් බිරියානි හදද්දි කියනවා ගන්න අර හාල් එක අනුව 70%ක් කුක් කරන්න, 60%ක් කුක් කරන්න එහෙම කියලා. දැන් අපි මේ ගත්තේ කීරි සම්බ එකක්. ඒක නිසා මේක හොඳට තම්බලා ඉගෙන සාමාන්‍යයෙන් බත් එකක් තමයි තැම්බුවේ. අපි අර හදාගත්ත චිකන් කරි එකට නැත්තම් බිරියානි කරි එකට බත් ටික දාලා මෙන්න මේ විදිහට කවලම් කරලා ලිප ඕෆ් කරලා චිකන් කරි එකේ රස්නේ තියෙන බත් එකේ රස්නේ තියෙන තමයි එකතු කරගත්තේ. ලිප ඕෆ් කරලා මේක තියෙනවා විනාඩි 15ක් 20ක් විතර. 15ක් 20ක් විතර තියලා තමයි ඔන්න ආපහු ඇරියේ. ඕගොල්ලන්ට කැමති නම් මේකට කජු එකතු කරගන්න පුළුවන්, බිත්තර එකතු කරගන්න පුළුවන්, මිදි එකතු කරගන්න පුළුවන්. අපි නම් ওই කිසිම දෙයක් එකතු කරගත්තේ නෑ. මේ විදිහට තමයි ඔන්න අපි කෑවේ. විනාඩි 15කට පස්සේ මම ඔන්න කෑම එක කවලම් කරනවා. මට තනිය අතින් වීඩියෝ කර කෑම එක කවලම් කරන්න බැරි නිසා ඔන්න ෆෝන් එක පැත්තකින් තියලා තමයි කවලම් කරන්නේ. මේ බිරියානි එක හැදුවේ ඉතින් මම නෙමෙයි පුංචි හරිද. මේ මම කරේ වීඩියෝ කරපු එක විතරයි. ඔන්න අවසානෙට මම බත් එක සම්පූර්ණයෙන්ම කවලම් කරගන්නේ මෙන්න මෙහෙම. කවලම් කරගෙන ඉවර වෙලා ඔන්න මම ප්ලේට් එකකට ලස්සනට බෙදා ගන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි අද අපි හදපු බිරියානි එක තිබුණේ. මේක හදාගන්න වෙන මේක කන්න වෙනම රයිත එකක් එහෙම අපි හැදුවේ නෑ. chili paste එකකුත් එක්ක තමයි කෑවේ. ඒ අමතරව පෙට්ටි මිරිස් කරල් එහෙම දැම්ම නිසා ටිකක් මේක සෑර ගතිය තිබුණා. සෑර ගතිය අඩුවෙන් කන්න කැමති කෙනෙක්ට මිරිස් එහෙම අඩු කරගන්න පුළුවන්. ඒ වගේම අපි බත් එකට කහ එකතු කරගත්තේ නෑ. ඒක නිසා තමයි ඔන්න චුට්ටක් පාට අඩුවෙන් වගේ පේන්නේ. එහෙනම් thanks for watching. තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. ආදරේ යුම්මා.